බාලවයස්කාර දරුදරියන්ට එරෙහිව සිද්ධ වෙන අපරාධ, විශේෂයෙන්ම ලිංගික අපරාධ බොහෝ විට වාර්තා වෙනවා. මේ බාලවයස්කාර දරුදරියන්ට එරෙහිව මෙවැනි අපරාධ සිද්ධ වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් තිබෙනවා. එකක් තමයි වයස අඩු දරුවන්ට තමන්ගේ ජීවිතය පිළිබඳ තීරණ ගන්න, විශේෂයෙන්ම ලිංගික ජීවිතය පිළිබඳ තීරණ ගන්න හැකියාවක් නැහැ. මොකද ඔවුන්ගේ බුද්ධිය තිබෙන්නේ දරුවෙකුගේ ප්‍රමාණයට. එතකොට නිවැරදි තීරණ කුමක්ද කියලා ඔවුන් හඳුනා ගන්න බැහැ. ඒ වගේම ඔවුන්ගේ තීරණවලට විවිධ බලපෑම් ඇති කරන්නට පුළුවන්. තවත් අවස්ථාවලදී අපි දකිනවා මේ දරුදරියන්ට විවිධ මත්ද්‍රව්‍යවලට පුරුදු කරලා මේ අයගේ තීරණ ගැනීම හැකියාව තවත් අඩාල කරනවා. ඉතින් මත්ද්‍රව්‍යවලට පුරුදු වුණාට පස්සේ තීරණ ගැනීම හැකියාව විතරක් නෙවෙයි, මේ මත්ද්‍රව්‍ය ලබා ගැනීම වුණාම නිසාම විවිධ අය පසුස යන්නට පුළුවන්. ඒ වගේම විවිධ බලපෑම්වලට අසු වෙන්නට පුළුවන්. ඉතින් මේ වගේ දරුදරියන් විවිධ අපරාධවලට, ලිංග අපරාධවලට ලක් වෙන එක වළක්වා ගන්න එක දෙමව්පියෝ වගේම සමාජයත් වගකීමක්. විශේෂයෙන්ම දෙමව්පියෝ සැලකිලිමත් වෙන්න ඕන තමන්ගේ දරුවෝ මොන වගේ අයද අසුර කරන්න කියලා, මොන වගේ දේවල්ද මේ අය කරන්නේ නිවසින් බැහැරට ගියාට පස්සේ කියලා. ඒ වගේම ඔහුගේ කාලය ගත කරන්නේ මොන වගේ දේවල් වලටද කියලා මේ අය සැලකිලිමත් වෙන එක ඉතා වැදගත්. විශේෂයෙන්ම විවිධ මත්ද්‍රව්‍ය වලට භාජනය වුණාට පස්සේ, ඒව ලබා ගත්තට පස්සේ විවිධ රෝග ලක්ෂණ මෙයාගේ දකින්නට පුළුවන්. ඉතින් එවැනි ලක්ෂණ පිළිබඳව දෙමාපියෝ සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම මෑත කාලයේදී මේ දරුවෝ බොහෝමයක් විවිධ තාක්ෂණික උපක්‍රම මගින් අන්තර්ජාලයට යන්නත් පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේ අන්තර්ජාලය තුළ කරන්නේ මොනවද, අසුරු කරන්නේ මොනවද, කතා කරන්නේ මොනවද, මොන වගේ කණ්ඩායම්වලද, ගෲප්ස් වලද ඉන්නේ කියලත් දෙමාපියෝ සැලකිලිමත් මිතා වැදගත්. මොකද අන්තර්ජාලය මෙවලමක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ දරුවෝ ගොදුරු කරගෙන ලාගෙන ඉන්න අය. ඒ ඇස් තුලින් දරුවන්ව පහසුවෙන් ගොදුරු කරගන්න උත්සාහ කරන්නට පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ දේවල් ගැන සැලකිලිමත් වීම ඉතාම වැදගත්. මෙවැනි අපරාධ පිළිබඳ වාර්තා කිරීමේදී මාධ්‍යවලත් වාකීමක් තිබෙනවා. අපරාධ වලට තුඩුදුන් හේතු පිළිබඳ වාර්තා කරන එක එය නාට්‍යානුකාරයෙන් හා උත්කර්ෂයට රංගවලා වාර්තා කිරීමෙන් වැළකිලා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.